සුබ දවසක්. ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ YTD Live YouTube channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. මේ වීඩියෝ එකෙන් ඔයාලට කියලා දෙන්න යන්නේ ඔයාගේ Android phone එකේ ඇප්ලිකේෂන් එකින් එකට නෙට්වර්ක් කනෙක්ෂන් එක බ්ලොක් කරගන්නේ කොහොමද කියලා. උදාහරණයක් විදිහට අපි මොබයිල් ඩේටා ඔන් කරගෙන YouTube video එකක් බලනවා කියලා හිතමුකෝ. ඉතින් මෙන්න මේ වගේ වෙලාවක WhatsApp message එන එක කරදරයි නම් අපිට පුළුවන් WhatsApp application එකේ විතරක් නෙට්වර්ක් කනෙක්ෂන් එක බ්ලොක් කරන්න. හරි, අපි වීඩියෝ එකට ගිහින් බලමු කොහොමද මේ වැඩේ කරගන්නේ කියලා. ඉතින් ඔයාලට අපේ channel එකෙන් YouTube සම්බන්ධ වගේම Android trick සම්බන්ධ වීඩියෝස් බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ. ඔයා තාමත් අපේ YTD Live YouTube channel එක subscribe කරලා නැත්තම් දැන්ම පහළ තියෙන subscribe button එක click කරලා bell icon එකත් all දාලා තියාගන්න. එතකොට අලුතෙන් දාන වීඩියෝස් ඔයා ළඟටම ගෙන ගන්න පුළුවන්. හරි යාළුවනේ, මුලින්ම Play Store එකට ගිහිල්ලා NetGuard කියලා සර්ච් කරලා මෙන්න මේ ඇප්ලිකේෂන් එක ඉන්ස්ටෝල් කරගන්න. ඊළඟට ඇප්ලිකේෂන් එක ඕපන් කරගත්තට පස්සේ මෙන්න මේ වගේ විස්තර ටිකක් බලා ගන්න පුළුවන්. ඔයා මෙතන I agree කියන එක ටච් කරන්න. ඊට පස්සේ ඔයාගේ ෆෝන් එකේ තියෙන ඇප්ලිකේෂන්ස් ටික ඔක්කොම මේ විදිහට බලා ගන්න පුළුවන්. දැන් මෙතනින් ඔයාට බ්ලොක් කරගන්න අවශ්‍ය ඇප්ලිකේෂන් එක ඉස්සරහා තියෙන Wi-Fi සහ මොබයිල් ඩේටා කනෙක්ෂන් එක ඕෆ් කරගන්න. ඊළඟට මෙතන ඩ්‍රොප් ඩවුන් අයිකන් එක ටච් කරලා පහළට ගියාම තව ඔප්ෂන් ටිකක් බලා ගන්න පුළුවන්. ඔයා මෙතන apply rules and conditions කියන එක විතරක් ටික් වෙලා නැත්තම් ටික් කරගන්න. මෙතන වෙන සෙටින්ග්ස් මොකුත් වෙනස් කරන්න යන්න එපා. හරි, අපි තාම ඇප්ලිකේෂන් එක ඔන් කරගත්තේ නැහැ. මෙන්න මෙතන තියෙන බටන් එක ක්ලික් කරාට පස්සේ තමයි ඇප්ලිකේෂන් එක බ්ලොක් වෙන්නේ. බ්ලොක් කරන්න කලින් මං ඔයාලට WhatsApp එකට ගිහින් මැසේජ් එකක් සෙන්ඩ් කරගෙන පෙන්නන්නම්. ඔයාලට පේන වෙති කිසිම ගැටලුවක් නැතුව මේ මැසේජ් එක සෙන්ඩ් වෙනවා. දැන් මම NetGuard එකට ගිහින් බටන් එක ඔන් කරගන්නවා. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ මැසේජ් එකක් එනවා. ඔයා මේක ඕකේ කරගන්න. ඊට පස්සේ නැවතත් මෙතන ඕකේ කරගන්න. ඊට පස්සේ බැටරි ඔප්ටිමයිසේෂන් ගැන පොඩි මැසේජ් එකක් එයි. මේකත් ඔයාලට කැමති නම් ඕකේ කරගන්න. මං දැන්ට මෙතෙන්දී කැන්සල් කියන එක දෙනවා. දැන් ආයෙමත් WhatsApp එකට ගිහින් මැසේජ් එකක් සෙන්ඩ් කරොත් ඔයාලට පේනවා මැසේජ් එක සෙන්ඩ් වෙන්නේ නෑ. ඒ වගේම තමයි කිසිම මැසේජ් එකක් මට WhatsApp වලින් එන්නෙත් නෑ. ඉතින් ඔයාලට පේනවා ඇති මගේ ඩේටා කනෙක්ෂන් එකත් ඔන් වෙලයි තියෙන්නේ. ඒ වගේම මං Google Chrome application එකත් මේ විදිහටම ඔෆ් කරලා Chrome app එකට ගිහින් ඔයාලට පෙන්වන්න ඕන නිසා මං මෙතන නිකන් ikman.lk කියන සයිට් එක සර්ච් කරගන්නවා. ඉතින් ඔයාලට පේනවා ඇති මේක කිසිම විදියකින් සර්ච් වෙන්නේ නැහැ. ඉන්ටර්නෙට් ඇක්සස් බ්ලොක් වෙලයි තියෙන්නේ. දැන් මං මේ විදිහට NetGuard එක ඔෆ් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් අපි සර්ච් කරගත්ත සයිට් එක කිසිම ගැටලුවක් නැතුව මේ විදිහට ලෝඩ් වෙන ගන්නවා. ඉතින් මෙන්න මේ විදිහට ඔයාගේ ෆෝන් එකේ තියෙන ඕනම ඇප් එකක් බ්ලොක් කරගන්න පුළුවන්. ඉතින් යාළුවනේ මං හිතනවා අද වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. වීඩියෝ එක වැදගත් වුණා නම් අනිවාර්යෙන් වීඩියෝ එක ලයික් එකක් දාන්න. ඒ වගේම ඔයාලට මොන හරි ගැටලුවක් තියෙනවා නම් පහළින් කමෙන්ට් කරන්න. මතක ඇතුව අනිත් අයටත් මේ දේවල් දැනගන්න ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. හරි, ඉතින් මේ වගේ අලුත් වීඩියෝ එකක් අරන් එනකන් ඔයාලා හැමෝටම සුබ දවසක්.